අයිබෝවන් Point of Law SL YouTube channel එකට ඔයාලා හැමෝමව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. නීතිය නොදැන සිටීම නිදහසට කරුණක් නෙවෙයි කියලා අපි කවුරුත් අහලා තියෙනවනේ. ඒත් ඇත්තදම අපේ රටේ නීතිය විශේෂයෙන්ම අපරාධ නීතිය ගැන සරලව සිංහලෙන් ඉගෙන ගන්න තැනක් හොයාගන්න ටිකක් අමාරුයි. ඉතින් මම මේ channel එක පටන් ගත්තේ හරියටම ඒ අඩුව පුරවන්න ඔයාලට උදව්වක් දෙන්නයි. ඔව් මේක තමයි ප්‍රශ්නේ. නීතිය දැනගන්න ඕනි කියලා කිව්වට අපි කොහොමද ඒක ඉගෙන ගන්නෙ? ඉතින් මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න තමයි අපි මේ ගමන පටන් ගන්නෙ. නීතිය කියන දේ නිකන් පොත්වලට සීමා කරන්නේ නැතුව අපේ එදිනෙදා ජීවිතයට ප්‍රයෝජනවත් වෙන විදියට හරිම සරලව තේරුම් ගන්න ඔයාලට මඟ පෙන්වීමක් දෙන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. හරියනම් අපි බලමු මේ මූලික පැහැදිලි කිරීමේදී අපි කතා කරන ප්‍රධාන මාතෘකා ටික මොනවාද කියලා. මුලින්ම නීතිය දැනගැනීම ඇයි මේ තරම් වැදගත් කියන එකෙන් පටන් ගන්න අපරාධ නීතියේ මූලිකම දේවල් අත්අඩංගුවට ගැනීමක් සහ ඇපල් ලබා දීමක් ගැන ඊට පස්සේ උසාවියකදී මොකද වෙන්නේ කියන එක දක්වාම දැනගත යුතුම දේවල් ටිකක් අපි පිළිවෙලකට කතා කරමු. හොඳයි අපි යමු අපේ පළවෙනි කොටසට. ඇත්තකම නීතිය ගැන දැනුවත් වෙන එක අපේ ජීවිතවලට වැදගත් වෙන්නේ කොහොමද? ඇයි ඒක අත්‍යවශ්‍ය වෙන්නේ? බලන්න කෙනෙක් වෛද්‍යවරයෙක්, ඉංජිනේරුවරයෙක්, ව්‍යාපාරිකයෙක් නැත්නම් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්. මොන වෘත්තියක හිටියත් මේ රටේ පොරවැසියෙක් විදිහට නීතිය කියන දේ අපේ ජීවිතේ හැම තැනකදීම අපිට සම්බන්ධ වෙනවා. ඉතින් ඒ ගැන මූලිකම හරි අවබෝධයක් තියෙන එක කොච්චර වටිනවද? හරි දැන් අපි එන්නේ මේ channel එක හරහා අපි ගැඹුරින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන විෂය ක්ෂේත්‍රයට. ඒ තමයි අපරාධ නීතියේ මූලිකම સિદ્ધාන්ත නැත්නම් යුක්තියේ පදනම. සරලවම කිව්වොත් යම් ක්‍රියාවක් නීතියේ යටතේ අපරාධයක් වෙන්න නම් සම්පූර්ණ වෙන්න ඕන කරුණු මොනවද? කෙනෙක් අපරාධ වරදකට වග කියන්නේක් එහෙමත් නැත්නම් වග උත්තරකරුවෙක් වෙන්නේ කොහමද? අපි මේ වගේ මූලිකම සංකල්ප වලින් තමයි හැමදේම පටන් ගන්නෙ. අපි ඉතින් මේ ගමන සැලසුම් කරලා තියෙන්නේ බොහොම පිළිවෙලකට. පොලිස් විමර්ශනයකදී ඔවුන්ගේ බලතල මොනවද? ඒ වගේම වගකීම් මොනවද? දණ්ඩ නීති යටතේ විවිධ වැරදි වලට තියෙන දඬුවම් මොනවද? උසාවියේ නඩුවක් පියවරෙන් පියවර යන්නේ කොහොමද? ඒ වගේම චෝදනාවකින් නිදහස් වෙන්න ඉදිරිපත් කරන්න පුළුවන් විත්තිවාචක මොනවද කියලාත් අපි කතා කරනවා. ඊට අමතරව උසාවි නොගිහින් විසඳ ගන්න පුළුවන් සමත කළ හැකි වැරදි ගැනත් අපි බලමු. දැන් අපි එන්නේ ඕනෑම පුරවැසියෙක් අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන මාතෘකාවකට. මොකද අත්අඩංගුවට ගැනීමකදී සහ අප ලබා ගැනීමේදී තමන්ගේ අයිතිවාසිකම් ගැන දැනුවත් වෙලා ඉන්න එක අතිශයින්ම වැදගත්. මෙන්න නිතරම ඇහෙන ඒ වගේම තේරුම් ගන්න හරිම වැදගත් වචනයක් සංඤේය වරදක්. මේ කියන්නේ සොරකමක්, බරපතල පහර දීමක් වගේ බරපතල ගණයේ වරදකට. ඉතින් ඒ වගේ වරදක් ගැන විශ්වසනීය තොරතුරක් ලැබුණොත් පොලිසියට වරෙන්තුවක් නැතුව වුණත් කෙනෙක්ව අත්අඩංගුවට ගන්න නීතියෙන් බලය ලැබිලා තියෙනවා. මේ තමයි ශ්‍රී ලංකාවේ ඇප නීතියේ හදවත වගේ තියෙන මූලධර්මය. 1997 ඇප පනත බොහොම පැහැදිලිවම අවධාරණය කරන්නේ පුද්ගලයෙකුගේ නිදහසට මුල් තැන දෙන්න ඕන කියන එක. ඒ කියන්නේ කෙනෙක්ව රිමාන්ඩ් කරන එක. ඒ කියන්නේ රක්ෂිත බන්ධනාගාරගත කරන එක කරන්න ඕන වෙන විකල්පයක්ම නැති සුවිශේෂී අවස්ථාවකදී විතරයි. ඇප ගැන කතා කරනකොට ගොඩක් දෙනෙක්ට පැටලෙන තැනක් තමයි මේ. ඇප දිය හැකි වැරදිවලදී ඇප ලබා ගන්න එක අයිතියක්. පොලිසියෙන් උනත් සමහර වෙලාවට ඇප දෙන්න පුරුවන්. හැබැයි ඇප දිය නොහැටි වැරදි කිව්වම ඒ නම තිබුණට ඒකෙන් කියවෙන්නේ ඇප දෙන්නම බෑ කියන එක නෙවෙයි. ඒ වගේ මිනිමෙරුමක් වගේ බරපතල වැරදිවලදී ඇප දෙනවද නැද්ද කියන තීරණය තියෙන්නේ සම්පූර්ණයෙන්ම අධිකරණයේ අභිමතය මත. මේක ඇත්තටම ඇප නීතියේ තියෙන හරිම වටිනා සංකල්පයක්. තමන්ව අසාධාරණ විදිහට ඇප දිය නොහැකි වරදකට අත්අඩංගුවට ගනීවි කියලා සාධාරණ බියක් තියෙනවා නම් අත්අඩංගුවට ගන්න කලින්ම අධිකරණයට ගෙලින් ඇප ඉල්ලන්න අවස්ථාවක් තියෙනවා. මේක වැරදි විදිහට අත්අඩංගුවට ගැනීම වලින් ආරක්ෂාවෙන් ලැබෙන නීතියම පලිහක් වගේ දෙයක්. ගොඩක් දෙනෙක්ට සංකීර්ණයි කියලා හිතෙන සමහර විට ටිකක් බය හිතෙන තැනක් තමයි උසාවිය. අපි මේ කොටසින් බලමු අපරාධ නඩුවක් උසාවියේදී ඇත්තටම පියවරෙන් පියවර විභාග වෙන්නේ කොහොමද කියලා. හරිම සරලව. සාමාන්‍යම අපරාධ නඩුවක් මේ පියවර ටික තමයි අනුගමනය කරන්නේ. පැමිණිල්ලකින් පටන් ගන්න පොලිසිය විමර්ශනය කරලා අවශ්‍ය නම් අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙනවා. ඊට පස්සේ ඇප ගැන තීරණය කරලා නඩු විභාගය පවත්වනවා. අවසානයේදී තීන්දුව දීලා වරදකරු වුණොත් දඬුවම් නියම කරනවා. ඒ තීන්දුවට එකඟ නැත්නම් ඉහළ අධිකරණයකට අභියාචනයක් ඉදිරිපත් කරන්නත් අවස්ථාව තියෙනවා. මේ තියෙන්නේ අපේ රටේ අධිකරණ පද්ධතියේ ව්‍යුහය. අපරාධ නඩු වැඩිපුරම පටන් ගන්නේ පහළින්ම තියෙන මහේස්ත්‍රාත් අධිකරණයෙන්. මිනිමරුම් ශ්‍රී දූෂණ වගේ ගොඩක් බරපතල නඩු විභාර වෙන්නේ
මහාධිකරණයේ ඊට පස්සේ අභියාචනා පිළිවෙලින් අභියාචනාධිකරණයේ සහ ශ්‍රේෂ්ඨාධිකරණයේ දක්වා ගමන් කරනවා. අධිකරණ ක්‍රියාවලියකදී චෝදිතයෙකුට මූලික අයිතිවාසිකම් කිහිපයක් තියෙනවා. මේ අතරින් වැදගත්ම එකක් තමයි වරද ඔප්පු කරන කල නිර්දෝෂී කියන උපකල්පනය. ඒ කියන්නේ චෝදනාව ඔප්පු කිරීමේ සම්පූර්ණ බර තියන්නේ පැමිණිල්ලට. ඒ වගේම තමන්ට එරෙහිව සාක්ෂි නොදී නිහඬව සිටින්නත් තමන් කැමති නීතිඥයෙකුගේ සහාය ලබා ගන්නත් චෝදිතයෙකුට පූර්ණ අයිතියක් තියෙනවා. ඉතින් මේ තරම් කරුණු කතා කළේ මේ නාලිකාව හරහා අපි උදව් කරන්න බලාපොරොත්තු වෙන්නේ කාටද කියලා ඔයාලද පැහැදිලි කරන්න. නීතිය වෘත්තියේ නියැලෙන අයට, නීතිය හදාරන ශිෂ්‍ය ශිෂ්‍යවන්ට, පොලිස් නිලධාරීන්ට වගේම මේ හැමෝටම වඩා මේ රටේ ජීවත් වෙන ඕනෑම සාමාන්‍ය පුරවැසියෙකුට මේ නාලිකාව ප්‍රයෝජනවත් වෙයි කියලා මම තරේ විශ්වාස කරනවා. මොකද නීතිය කියන්නේ අපි හැමෝම දැනගෙන ඉන්න ඕන දෙයක්. ඉතින් මම ඔයාලා හැමෝටම ආරාධනා කරනවා මේ දැනුම හොයාගෙන යන ගමනට මාත් එක්ක එකතු වෙන්න කියලා. අපි හැමෝම එකට අපි රටේ නීතිය ගැන ඉගෙන ගමු. නීතිය පිළිබඳ දැනුම කියන්නේ ඇත්තටම විශාල ශක්තියක්. ඉතින් ඒ ශක්තියෙන් සවිබල ගැන්වෙන්න සූදානම්ද? එහෙනම් channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපි ඊළඟ පැහැදිලි කිරීමෙන් ඉක්මනටම හම්බෙමු.